අයිබෝන් ඔයාලා හැමදෙනාටම මං හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. ඉතින් ගොඩක් දෙනාගේ ඉල්ලීම පරිදි මං අලුතෙන් ක්ලාසස් පටන් ගන්නවා අගෝස්තු 1 වෙනිදා ඉඳලා. ඉතින් ඔයාලට පුළුවන් ලයිව් ඇවිත් හෝ වීඩියෝස් රැගෙන ඔයාලගේ මෙහොන් දැනුම වැඩි දියුණු කරගෙන සොයන් රැකියාවක් හෝ එහෙමත් නැත්නම් තමන්ගේ ඇඳුම් තමන්ටම මසා ගන්න. ඉතින් මේ වීඩියෝ එක අවසානයේදී මම දාලා තියෙනවා මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා එයාලගේ අතින්ම නිර්මාණය කරපු නිර්මාණ කිහිපයක් ඔයාලට ලයිව් වෙන්න අවශ්‍ය නම් මම ළමුන් 25 දෙනෙක් තමයි ගන්නෙ. ඒ නිසා ඔයා කලින්ම රෙජිස්ටර් වෙන්න අමතක කරන්න එපා. ලයිව් වෙන්නේ නැතුව වීඩියෝස් රැගෙන ඉගෙන ගත්ත ළමයි ගොඩක් දෙනෙක් ඉන්නවා. ඒ අතරින් මේ වීඩියෝ එක අවසානයේදී ලස්සන ඩෝල් කෙනෙකුට වෙඩින් ගවුන් කිහිපයක් නිර්මාණය කරපු අපේ භාග්‍යයත් කවදාවත් ලයිව් ඇවිල්ලා ඉගෙන ගත්ත කෙනෙක් නෙමෙයි. ඉතින් තාමත් එයා ඉගෙන ගන්නවා. ඒ වගේම හසිත් ලයිව් වෙනවා හරිම අඩුයි. ඉතින් ඔයාලට පුළුවන් ගෙදර ඉඳන් Tamanට වෙලාව තියෙන විදිහට වීඩියෝස් බලලා ඒ පාඩම් හොඳින් අධ්‍යයනය කරලා මේ වගේ ලස්සන නිර්මාණ ඔයාලගේ අතින්ම කරන්න. ඉතින් ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න. ඉදිරියේදී අපි හමුවෙමු. ලස්සන වීඩියෝ කිහිපයකින් මම උත්සාහ කරනවා වෙලාව තියෙන විදිහට ඔයාලට ප්‍රයෝජනවත් වීඩියෝ ටිකක් ඉදිරියට අරගෙන එන්න. ඒ අතරින් ඔයාලට ලයිව් වෙන්න පුළුවන් නම් එමත් නැත්නම් වීඩියෝස් අරගෙන මගේ කෝසස් වලට සම්බන්ධ වෙලා දැනුම වැඩි දියුණු කරගන්න පුළුවන් නම් ගොඩාක් වටිනවා. මොකද මම channel එකේ දෙන දැනුමට වඩා ලොකු දැනුමක් වැඩි දැනුමක් මගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙන දරුවන්ට මම ලබා දෙන නිසා ඉතින් හමු වෙමු ඉදිරියේදී ඔයාලා හැමදෙනාටම තෙරුවන් සරණයි දෙවි පිහිටයි.